ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාම අදත් ඔයාලට ගෙනාව herb line ආයතනය වෙතින් ගෙනෙන තවත් වීඩියෝවක්. අද ඔයාලට ගෙන එන්නේ herb line පවුලෙන් ඔයාලට දායාද කරන අලුත් නිෂ්පාදන පෙළක් පිළිබඳ ඔයාලට හඳුන්වා දීමට අපි යමු වීඩියෝවට. ඔයාලට හඳුන්වා දෙන මුල්ම ප්‍රොඩක්ෂන් එක වන්නේ washing liquid එක. මේ liquid එක ලීටර් 1කින් යුතු බොටල් එකකින් තමයි එන්නේ. ඒ liquid එක ඔයාලට රුපියල් 1200ක් වැනි මුදලට ලබා ගන්න පුළුවන් අපේ ආයතනය හරහා. ඔයාගේ ගෙදර දොර තියෙන පිඟන් ටික, දීසි ටික, කෝප්ප ටික, වීදුරු ටික සෝදා ගැනීමට අපි ප්‍රොඩක්ෂන් එක හඳුන්වා දෙන මේ ප්‍රොඩක්ෂන් එක තමයි dish wash liquid එක. මෙම ලික්විඩ් එක එන්නේ මිලිලීටර් 500ක බොටල් එකකින් ඔයාලට ලබා ගන්න පුළුවන් රුපියල් 600ක් වැනි මුදලකට. ඔයාගේ බාත්රූම් එකේ කොමඩ් එක සමග සටන් වැදීමට අපි මිලිලීටර් 500ක ධාරිතාවකින් යුතු සටන්කරුවෙක් ඔයාලට හඳුන්වා දෙනවා. ඒ සටන්කරුව ඔයාලට මිලදී ගන්න පුළුවන් රුපියල් 299ක් වැනි මුදලට ටොයිලට් ක්ලීනර්. ඔයාලගේ දෑතේ ඇති විස බීජ සමග සටන් කිරීමට අපි සටන්කරුවෙක් හඳුන්වා දෙනවා මිලිලීටර් 300ක ධාරිතාවකින්. ඒ සටන්කරුවා ඔයාලගේ දෑතේ ඇති සියලුම විස බීජ නසමින් ඔයාලගේ දෑත පිරිසිදු කරගනී. ඔයාලට ඒ සටන්කරු මිලට ගන්න පුළුවන් රුපියල් 390ක් වැනි මුදලකට. hand wash අපේ channel එක subscribe කර තබාගෙන all bell icon touch කර තියාගන්න. ඔයාලට herb line ආයතනය වෙතින් ගෙනෙන අලුත් වීඩියෝවක් දැමූ සැනින් ඔයාලගේ නොටිෆිකේෂන් එක ගෙන්වා ගැනීමට ස්තුතියි අපි හා රැඳී සිටියට.